හැමෝටම ආයිබෝවන් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි කොහොමද මාකට් ප්ලේස් එකේ අපේ අයිටම් එකක් හරි නැත්නම් ඔයාලා affiliate marketing වලින් සෙල් කරන අයිටම් එකක් හරි මාකට් ප්ලේස් එකේ හරියට ලිස්ටින් එකක් දාලා ඉවරලා අපි ඕඩර්ස් කොහොමද ගන්න කියලා කියලා දෙන්න තමයි මම මේ අද වීඩියෝ එක ඔයාලට මේ ලෙසන් එක කරන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට වැඩි කතා කරන්නේ නැතුව. එතකොට ඔයාලට මේ වීඩියෝ එකෙන් අද ඉගෙන ගන්න පුළුවන් ඔයාලා කොහොමද මාකට් ප්ලේස් එක යූස් කරන්නේ කොහොමද ඔයාලා ප්‍රොඩක්ට් එක මාකට් ප්ලේස් එකට හරියට ලිස්ට් කරන්න කියලා. හරිද? හරි. අපි යමු දැන් ලෙසන් එකට. හරි. මම දැන් ඔයාලට එකයි යනවා මගේ Facebook account එකට. හරි. Facebook account එකට මෙහෙම ගියාට පස්සේ ඔයාලට මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ. ඔයාලට ඕනනම් ඔයාලගේ මොබයිල් ෆෝන් එකෙන් උනත් මේ දේ කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට ගොඩාරියක් කම්පියුටරයක් හරි ගොඩක් වටිනා ඔයාලට කම්පියුටරයක් හරි ලැප්ටොප් එකක් හරි තියෙනවා නම් ඔයාලට මම මගේ YouTube channel එකේ කියලා දීලා තියෙනවා ෆෝන් එකෙන් කොහොමද අපි මාකට් ප්ලේස් එකේ item එක list කරන්න කියලා. දැන් කොහොමත් මම හිතන විදිහට ඔයාලා දන්නවා ඇති කොහොමද මාකට් ප්ලේස් එකේ item එක list කරන්න කියලා. ඔයාලා මේ වීඩියෝ එකත් බලලා ඉවරලා සාමාන්‍යයෙන් කොහොමද අපි item එක list කරලා orders ගන්න කියන දේ ඔයාලට මේකෙන් දැනුවත් වෙන්න පුළුවන්. හරිද? හරි අපි යමු lesson එකට. ඔයාලට මේ වගේ තමයි interface එක පෙන්වන්නේ මාකට් ප්ලේස් ඔයාලට ඕනම් මෙන්න මෙතන තියෙන මේ icon එකකින් මේ මාකට් ප්ලේස් කියන icon එකකින් යන්නත් පුළුවන්. සාමාන්‍ය මාකට් ප්ලේස් කියන්නේ වෙළඳ පොලක්. හරිද? ඒතකොට Facebook එකේ තියෙන වෙළඳ පොල තමයි මාකට් ප්ලේස් එක කියන්නේ. හරිද? හරි ඊට පස්සේ මෙතනින් උනා පුළුවන් මේ පෙන්නන කර්ස් එක තියෙන තැනින් යන්නත් පුළුවන්. නැත්නම් මෙන්න මේ පැත්තේ Facebook එකේ වම් අත පැත්තේ ගියාට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ මෙතනක් තියෙනවා මාකට් ප්ලේස් කියලා. හරිද? ඔයාලට මෙතනින් උනත් යන්න පුළුවන්. නැත්නම් මෙන්න මෙතනින් උනත් යන්න පුළුවන්. හරිද? හරි අපි මෙතනින් යමුකෝ. හරි. හරි මෙහෙම ගියාට පස්සේ ඔයාලට මාකට් ප්ලේස් එක මේ විදිහට ඕපන් වෙනවා. හරි. එතකොට ඔයාලා මේ මාකට් ප්ලේස් එක ඕපන් කරන්න කලින් මේ මාකට් ප්ලේස් එකට යන්න කලින් ඔයාලා ලිස්ට් කරන අයිටම් එක හදාගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා ලිස්ට් කරන අයිටම් එක එක්ක ඩිසයින් කරගෙන ඉන්න ඕනේ. නැත්නම් ඔයා ලිස්ට් කරන අයිටම් එක හොයාගෙන ඉන්න ඕනේ. නැත්නම් ඔයාලා ලිස්ට් කරන අයිටම් එක මොකක්ද කියලා ඒකේ කොහින් හරි ෆොටෝ එකක් අරගන්න ඕනේ. හරිද? හරි. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ඔය මාකට් ප්ලේස් එක ආවට පස්සේ මාකට් ප්ලේස් එකේ මේ වගේ ඉන්ටර්ෆේස් එක වෙන්නවා. සමහර අයට මාකට් ප්ලේස් එක නැහැ. මොකද අවුරුදු 18න් උඩ 18ත් 18න් උඩ කට්ටියට තමයි මාකට් ප්ලේස් එකට ඇසෙස් හම්බෙන්නේ. ඔයාලට 18 වෙනකන් ඉන්න වෙනවා. නැත්නම් ඔරිජිනල් account එක ඔයාලා කරනවා නම් ඔයාලට 18ක් නැත්නම් 18 වෙනකන් ඉන්න වෙනවා. නැත්නම් ඔයාලා fake account එකක් තියෙනවා නම් ඔයාලට ඔයාලගේ birthday එක change කරලා ඉවරලා මාකට් ප්ලේස් එක ගන්න පුළුවන්. සමහර අයටත් 18ට වැඩි කට්ටියට මාකට් ප්ලේස් එක නැහැ. එහෙම නැත්නම් ඔයාලට රික්වෙස්ට් එකක් දාලා ඉවරලා මාකට් ප්ලේස් එක ගන්න පුළුවන්. හරිද? හරි. අපි යමු දැන් එහෙනම් item එක list කරන්න. මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ මාකට් ප්ලේස් එකේ. හරි. අපි මෙන්න මෙතන තියෙනවා දැන් මාකට් ප්ලේස් කියලා ඉවරලා. හරි මේ වගේ පල්ලෙහාට තියෙනවා browser වල notification inbox buying setting කියලා. හරිද? ඊට පස්සේ අපි මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා create new listing කියලා. හරිද? හරි. මෙන්න මෙතන තියෙන create new listing එකට ගිහින් ඉවරලා මේක click කරන්න. හරිද? click කරාට පස්සේ ඔයාලට මේ වගේ එනවා choose listing type ඒ වගේම ඔයාලට එනවා your listing seller help කියලා මේ වගේ. ඊට පස්සේ ඔයාලට මේ පැත්තෙන් එනවා choose listing type item for sale vehicle for sale ඒ වගේම home for sale friend කියලා තියෙනවා. හරිද? හරි ඊට පස්සේ ඔයාලා මේ item for sale කියන තැනට ගිහින් ඉවරලා මේකේ click කරන්න. හරි මේක click කරාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. හරි ඊට පස්සේ අපි මේ market place එක market place item for sale කියන තැන මේ වගේ එනවා. එතන මේ තමයි ඔයාලා item එක list කරන. ඒ කියන්නේ ඔයාලා දැන්ට තෝරගත්ත ඔයාලා ගාව තියෙන item එකක් හරි නැත්නම් ඔයාලා affiliate marketing හරහා sell කරන item එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ යාළුවෙක්ගේ product එකක් වෙන්නත් පුළුවන්. ඔයාලට ඕන එකක් මේක sell කරන්න පුළුවන්. හරිද? හරි ඒතර ඔයාලා දැන්ට මම කිව්වා මේකට එන්න කලින් ඔයාලගේ product එක තෝරගෙන ඉන්න. ඒකේ විස්තර ටිකක් හොයාගෙන ඉන්න. ඊට පස්සේ තමයි ඔයාලා item එක list කරන්න තියෙන්නේ. හරිද? හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔයාලගේ account එක මෙහෙම පෙන්නනවා. හරි ඊට පස්සේ ඔයාලට මේ මෙතන තියෙනවා add photos or drag photo කියලා. හරිද? ඔයාලා මෙන්න මෙතන click කරලා ඉවරලා මෙතන add photo or drag photo කියන තැනට එන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙතන click කරාට පස්සේ ඔයාලට මේ වගේ මම හදාගත්ත photos ටික මෙතන තියෙනවා. ඊට පස්සේ ඔයාලට එතන click කරාට පස්සේ ඔයාලට ඔයාලගේ photos තියෙන folder එකට එනවා. හරි folder එකට ආවට පස්සේ මේ වගේ ඔයාලට photo 4ක් වුණත් click කරන්න පුළුවන්. මම ආයෙ ගිහලා ඔයාලට පෙන්නන්න. මෙතන තියෙනවා bin 10ක් දාන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන you can add up to 10 photos කියලා තියෙනවා. හරිද? ඒතර ඔයාලට මෙතන photos 10ක් දාන්න පුළුවන්. හරිද? හරි. ඊට පස්සේ අපි මෙතෙන්ට ඔයාලට කැමති නම් ෆොටෝ එක ගානේ දාන්න පුළුවන්. නැත්නම් 10ක් වුණත් ලිස්ට් කරන්න පුළුවන්. දැන්ට මම ඔයාලට පෙන්නන්න 4යි හදාගෙන තියෙන්නේ. හරි මේ 4 මම මෙතනින් ක්ලික් කරලා ඉවරලා
ඕපන් දුන්නට පස්සේ මේ වගේ මෙතෙන්ට ඇඩ් වෙනවා. හරිද? හරි ඊට පස්සේ මම දැන් මෙතන හතරක් දාලා තියෙනවා. ඊට ඔයාලට මේ ටික බලන්න පුළුවන් මේ වගේ මෙතනින් පැත්තට ගිහිල්ලි වෙලා අයිටම් ටික දාන්න පුළුවන්. බලන්න පුළුවන්. මම මේ තෝරගන්න තියෙන්නේ i12 TWS කියන Bluetooth Amp එක. හරි ඊට පස්සේ මෙතන මේ විදිහට ෆොටෝස් ටික ඇඩ් වුණා. හරි ඊට පස්සේ අපි යමු ටයිටල් එක. හරිද? එතන ටයිටල් එක මේකට දාන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතන පෝස්ට් එකේ තියෙනවා මේ තියෙන i12 TWS Bluetooth Amp කියලා. ඒක උනත් දාන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙතන ටයිප් කරන්නත් පුළුවන් i12 TWS Bluetooth Amp මෙහෙම කරන්නත් පුළුවන්. i12 TWS Bluetooth Amp කියලා දාන්නත් පුළුවන්. හරිද? හරි ඊට පස්සේ මෙතන ඊට පස්සේ අපිට තියෙන දැන් ටයිටල් එක අපි දාගත්තනේ. හරි ඊට පස්සේ අපිට තියෙන මේ ප්‍රයිස් එක. හරිද? අපි ප්‍රයිස් එක ඇඩ් කරද්දී අපි සාමාන්‍යයෙන් මේ ප්‍රොඩක්ට් එක තෝරගන්න කලින් අපි ඩිසයිඩ් කරගන්න ඕනේ මේ ප්‍රයිස් එක මාර්ජින් කරගන්න ඕනේ. ප්‍රයිස් එක සාමාන්‍යයෙන් මේක සාමාන්‍යයෙන් වෙළඳපොලේ වටිනාකම 2500 2800 2900 3000 3500 වගේ යනවා. හරිද? ඉතින් මම දෙපැත්තටම හරියන ප්‍රයිස් එකක් තමයි දාගත්තේ. ඉතින් ඔයාලගේ ප්‍රයිස් ප්‍රොඩක්ට් එකට හරි ඒ කියන්නේ මාකට් එකේ ප්‍රයිස් එක දාන්න. එතකොට මාකට් එකේ ප්‍රයිස් එකට වඩා සාමාන්‍යයෙන් ටිකක් අඩුවෙන් දැම්මොත් එහෙම ඔයාලට මාකට් ප්‍රයිස් එකේ ඕඩර්ස් එනවා. මොකද මාකට් ප්‍රයිස් එකේ මේ වගේ අයිටම් ඕන තරම් තියෙනවා. ඒතර ඔයාලට මේක ෆ්‍රී දීලා තියෙන එකක්. ඒතර ඔයාලට මේකේ ඕඩර්ස් සාමාන්‍යයෙන් ගොඩක් ගන්නත් පුළුවන්. ඔයාලා සාමාන්‍යයෙන් ගණන් වැඩියෙන් නැතුව සාමාන්‍යයෙන් ටිකක් අඩුවෙන් දැම්මොත්. හරිද? හරි ඊට පස්සේ අපි බලමු මේකේ ප්‍රයිස් එක මම කිව්ව කලින් ප්‍රයිස් එක අපි හදාගන්න කලින් ඔයාලගේ ප්‍රොඩක්ට් එකට අනුව ප්‍රයිස් එක ඩිසයිඩ් කරගන්න ඕනේ. හරිද? හරි ඊට පස්සේ අපි මෙතන ප්‍රයිස් කියන තැනට අපි දාමු 2800 කියලා. නිකම්ම ඔයාලා 2800 කියවට පස්සේ මේක normally මෙයාලා හරි default විදියට රුපියල් විදියට ගන්නවා. හරිද? හරි ඊට පස්සේ මෙතන තියෙනවා category කියලා. හරිද? category එකේ මේ auto select ලා තියෙනවා mobile phones and electronic and computers කියලා. ඔයාලට මෙතන mobile phone කියන එක දෙන්න පුළුවන්. හරිද? ඔයාලා මෙතන මේ දාන ප්‍රොඩක්ට් එකට හරිම category නැත්නම් ඔයාලා මෙතනින් පල්ලෙහාට ගිහිල්ලි වෙලා search කරන්න පුළුවන් ඔයාලා category. search කරලි වෙලා දාන්න පුළුවන්. හරිද? හරි ඊට පස්සේ මෙතන category එකට mobile phones කියලා දෙන්න ඕනේ. හරි ඊට පස්සේ මෙතන condition එක. condition එක කියන්නේ මේකේ අරුත් එකක්ද නැත්නම් use එකක්ද ඒ වගේ තමයි තියෙන්නේ. හරිද? ඊට පස්සේ මෙතන condition එකට දෙන්න ඕනේ. මෙතන පල්ලෙහාට මේක ක්ලික් කරාට පස්සේ පල්ලෙහාට එනවා new use like new use good use fair. හරිද? අපි මෙතන new දෙමු. මොකද මේක අලුත් item එක ගන්න. හරි ඊට පස්සේ condition එක දැම්මා. ඊට පස්සේ මෙතන තියෙනවා description එක. හරිද? එතකොට description එකේ තියෙන තැන ඔයාලට ඕන නම් මෙතන i12 Bluetooth Amp කියලා දාන්නත් පුළුවන්. නැත්නම් ඔයාලා හදාගත්ත description එකක් දාන්න පුළුවන්. හරිද? හරි මම දැන් මේකම දානවා. එතකොට සාමාන්‍යයෙන් මෙතන description එක සාමාන්‍යයෙන් පොඩ්ඩක් විස්තර කරලා මේ item එක පිළිබඳව විස්තර කරලා දැම්මම නම් හරි item එක කොහොමද Bluetooth ද පැය කීයක් charge කරන්න ඕනද? පැය කීයක් use කරන්න පුළුවන්ද කියලා අන්න ඒ වගේ item එකට අදාළ විස්තර ටික දාන්න තියෙනවා. හරිද? හරි අදාළ item එකට අදාළ විස්තර ටික මෙහෙම දැම්මට පස්සේ ඔයාලා description එක හදාගන්න මම හදාගෙන ඉන්න හදාගෙන තමයි මේකට දාන්න ඕනේ copy කරලා නැත්නම් ඔයාලා මේක හදන ගමන් දැම්මත් ප්‍රශ්නයක් නැහැ. හරිද? හරි ඊට පස්සේ මෙතන description එකට මේ විස්තර ටික දාලා ඉවරලා අපි යමු මේකේ මම තල්ලයට දානවා මේක free delivery කියලා දාන්න. හරිද? free delivery කියලා දාන්න. හරිද? හරි ඊට පස්සේ මෙතන availability කියලා තියෙනවා list as single item කියලා දාන්නත් පුළුවන්. තනියෙන් දාන්න පුළුවන් නැත්නම් list as in stock කියලා දාන්න පුළුවන්. හරිද? හරි මම ගාව මේක ස්ටොක් එකක් තියෙන හින්දා මම මේක ස්ටොක් කියලා දානවා. හරිද? ඊට පස්සේ මෙතන තියෙනවා compatible cell phone කියලා. ඒව නම් ලොකුවට දාන්න ඕනේ නැහැ. ඊට පස්සේ work band material ඒව දාන්න ඕනේ නැහැ. color අපිට ඕන නම් දාන්න පුළුවන් white කියලා. ඒක ඕනෙත් නැහැ මේක පේනවනේ. හරිද? ඊට පස්සේ product tax එකට දාන්න පුළුවන් ඕන අපිට i12 TWS කියලා. හරිද? ඊපස්සේ SKU කියන එකට i12 TWS කියලා දාන්න ඕනේ. හරිද? හරි ඊට පස්සේ මෙතන location එක මෙතන අපේ location නැත්නම් අපිට මෙතන වෙන ලොකේෂන් එකක් දාන්න පුළුවන් සාමාන්‍යයෙන් ඕනම එකක්. හරි ලොකේෂන් එක ඔයාලා චේන්ජ් කරන්න පුළුවන් ඕන නම් මෙතන ගිහිල්ලි වෙලා. හරිද? මෙතන මම ඕන නම් ශ්‍රී ලංකා කියලා දාන්න පුළුවන්. නැත්නම් ශ්‍රී ලංකා විතරක් දාන්නත් ප්‍රශ්නයක් නැහැ. හරිද? හරි ශ්‍රී ලංකා දාමු. අපි දාමු මෙතන කොළඹ ශ්‍රී ලංකා කියලා. හරි ඊට පස්සේ මෙතන hide from frames. ඊට පස්සේ මෙතන අපි මෙතන තියෙන බටන් එකෙන් මේක දැම්මොත් එම් ටික් එක ඔයාලගේ friendsලා. ඒ කියන්නේ ඔයාලා මේ list එකේ කියන ඔයාගේ account එකේ ඉන්න friendsලා friendsලාට මේක පෙන්වන්නේ නැහැ. හරිද? මේ තියෙන this listing is still public but will be hidden from your friends on Facebook and Messenger in most cases. ඒ කියන්නේ ඔයාලට මේකේ item එක list කරාට පස්සේ මෙතන tick එක දැම්මොත් list කරන්න කලින් මෙතන tick එක දාලා ඔයාලා item එක list කරොත් ඔයාලගේ list එකේ ඉන්න product මේ friendsලාට පෙන්වන්නේ නැහැ. හරිද?
අපි මේක මේ ටික් එක දාලා කරමු. එතකොට ෆෙන්ස් වලට වෙන්නන්නේ නැහැ. හරි ඊට පස්සේ අපි මේ ටික මේ විදිහට ෆිල් කරගත්තා. හරි ඊට පස්සේ අපි යමු මෙතන නෙස් කියන බටන් එකට. හරිද? හරි. නෙස් කියන බටන් එකට ගියාට පස්සේ මේ වගේ පෙන්වන්නේ. එතකොට මෙතන listing more places කියලා තියෙනවා. this public city public city කියලා තියෙනවා. හරි ඊට පස්සේ මෙතන තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන market place එක විතර select කරලා තියෙනවා. හරිද? හැබැයි ඔයාලා මෙතන පහහාට ගිහිල්ලි වෙලා ඔයාලා මෙතන තියෙන මෙතන hide from pen එක disable කරාට පස්සේ ඔයාලට මෙතන පෙන්වන්න ගන්නවා මෙන්න මේ ටික. ඒ කියන්නේ ඔයාලට මෙන්න මේ වගේ group වලත් මේක දාන්න පුළුවන්. හරිද? හරි. මම මේක දැන් ඔයාලට කියන්න කියන්නේ ඔයාලට මෙතන කියලා දෙන්න කරන හින්දා මම මෙතන ෆෙන්ස් ලට මේව කරලා දාන්නම්. හරි. ඊට පස්සේ මෙතනින් නෙස් ගියාට පස්සේ ඔයාලා පේනවා මෙතන මේ ටික disable වෙලා තියෙනවා. ඒ කියන්නේ පෙන්වන්නේ නැහැ. හරිද? ඊට පස්සේ මෙතනින් මේ ටික කරලි වෙලා ඔයාලට ඔන්න අතන ටික් එක අයින් කරලි වෙලා group වලත් පෙන්වන විදිහට දාන්න පුළුවන්. ඒතර group වලත් පෙන්වලි වෙලා යාළුවා item එකකින් orders එනවා. ඒතකොට යාළුවා group වලත් පෙන්වනවනේ. හරිද? නැත්නම් ඔයාලට ෆෙන්ස් ලට පෙන්වන්න නැති විදිහට දාලි වෙලා ඔයාලට මෙතන කියන්නේ ෆෙන්ස් වල නැති මේ මාකට් ප්ලේස් විතරක් දාන්න පුළුවන්. ඊට පස්සේ මාකට් ප්ලේස් එකට එන කට්ටිය ප්‍රොඩක්ට් එක බයි කරනවා. හරිද? හරි ඊට පස්සේ මෙතනින් පබ්ලිෂ් කියලා දෙන්න ඕනේ. මෙතන තියෙන මේ ඔයාට ආපස්සට යන්න මෙතන ක්ලික් කරලා යන්න පුළුවන්. නැත්නම් ඔයාට පබ්ලිෂ් කරන්න පුළුවන්. හරිද? හරි අපි දැන් item එක පබ්ලිෂ් කරමු. හරි. ඔන්න දැන් item එක පබ්ලිෂ් කරා. ඊට පස්සේ මේක හරි. ඔන්න දැන් item එක පබ්ලිෂ් වුණා. දැන් මේක මම හිතන්නේ සමහර item නම් ඒ වෙලෙම ඇක්ටිව් වෙනවා. සමහර ඒවා නම් ටිකක් රිවිව් වෙනවා. හරිද? හරි. දැන් මෙතන in stock කියලා මේ තියෙන i12 DWS Bluetooth Ampri 2800යි කියලා තියෙනවා. ඊට පස්සේ in stock කියලා තියෙනවා. හරි ඊට පස්සේ list to marketplace මේ තියෙන්නේ මෙතන marketplace එකේ ආව. හරිද? හරි ඊට පස්සේ මේ තියෙන මම පල්ලෙහාට දාලා තියෙන items වගේක් මේවට සාමාන්‍යයෙන් ඔයාලට පෙන්නන මේ තියෙන මේකට 103යි clicks තියෙනවා. ඊට පස්සේ මේකට මේ 882යි clicks තියෙනවා. clicks මේ 382යි clicks. ඒ කියන්නේ මේකට orders ඇවිල්ලා තියෙනවා. හරිද? මම හිතන විදිහට සාමාන්‍යයෙන් මේකෙන් ඔයාලට මේක product එකකින් ගන්න රුපියල් 300ක් හරි 500ක් හරි තියෙනවා නම් අඩුම ඔයාලට එක product එකකින් රුපියල් 300ක profit එකක් තියෙනවා නම් ඔයාලට දවසට මේකෙන් item 20ක් 30ක් විතර orders ගන්න පුළුවන්. හරිද? අපි හිතමුකෝ 20ක් 30ක් නැතුව අඩුම තරමේ item 10ක් ගන්න පුළුවන් කියලා. හරිද? ඒතර 300 ගානේ ඔයාලට 10කට රුපියල් 3000ක දවසක ආදායමක් ගන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාලත් මේ වීඩියෝ එක බලලි වෙලා මේක කරලා බලන්න. ඔයාලට product ඕන නම් මම ඔයාලට පෙන්නන්නම් මගේ නම්බර් එක. ඔයාලට product ටිකක් products ඕන නම් මේ වගේ list කරන්න affiliate කෙනෙක් විදියට join වෙලා මම ඔයාලට පෙන්නන්නම් මගේ නම්බරේ. මෙන්න මේ නම්බර් එකට මැසේජ් එකක් දැම්මට පස්සේ ඔයාලට ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම්. හරි. ඔයාලා මෙන්න මේ නම්බර් එක. මෙන්න මේ ස්ක්‍රීන් එකේ පෙන්නන නම්බර් එකට 076 03 39 33 කියන නම්බර් එකට ඔයාලා මැසේජ් එකක් දැම්මොත් එහෙම ඔයාලට ප්‍රොඩක්ට්ස් මට දෙන්න පුළුවන්. කියන්නේ affiliate marketing කරලා ප්‍රොෆිට් එකක් ගන්න. ඒ වගේම ඔයාලට අපේ තියෙන Walmart website එකට. මෙන්න මේ Walmart website එකට ගිහිලි වෙලා ඔයාලට රීසෙලින් කරන්න අයිටම්ස් ගන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාට මේ පිළිබඳව තව විස්තර දැනගන්න මේ වීඩියෝ එක බලලා ඉවරලා මගේ නම්බරේට මැසේජ් එකක් දාන්න. ඒ වගේම මම ඔයාලට අයිටම් දෙන්නම්. ඒ වගේම ඔයාලට මේ Walmart එකේ affiliate account එක හදලා ඉවරලා මෙන්න මෙතන තියෙන affiliate area එකකින් හරි නැත්නම් seller කෙනෙක් විදියට ඔයාට මේ සම්බන්ධ වෙලා වැටික් කරන්න පුළුවන් සල්ලි online income එකක් ගන්න. නැත්නම් ඔයාලට මේ affiliate area එකට ගිහින් ඉවරලා ඔයාලට affiliate selling කරලා ඉන්කම් එකක් ගන්න පුළුවන්. හරිද? ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාලා බලන්න මාත් එක්ක හැම වෙලේම ඉන්න. ඒ වගේම ඔයාලට මේකේ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. මම මේ අද කියලා දුන්නේ ඔයාලා කොහොමද මාකට් ප්ලේස් එකේ අයිටම් එක ලිස්ට් කරන්න කියලා. ඉතින් ඒ වගේම ඔයාලට අයිටම් මේ වගේ තියෙනවා නම් ඔයාලා ලිස්ට් කරන්න. ඔයාලට නැත්නම් මට මැසේජ් එකක් දාන්න මම ඔයාලට අයිටම්ස් දෙන්නම්. හරිද? ඒ වගේම මේක YouTube එකේ බලන කවුරු හරි ඉන්නවා නම් පල්ලෙහා description එකේ තියෙන WhatsApp group එකට join වෙන්න. ඒ වගේම මගේ number එකට message එකක් දාලා තියන්න මම ඔයාලව group එකට add කරන්නම්. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න share කරන්න. හරිද? හරි එහෙනම් ආයිබෝවන් අපි වෙන වීඩියෝ එකකින් තව දවසක හම්බෙමු.